ආයුබෝවන් ඔබට සුබ දවසක් වේවා. 2019 අගෝස්තු මාස 17 වෙනි දින ත්‍රිපුර මහා ඊශ්වර යෝගයක් ඇතිවීමට නියමිතයි. මාරක අපල දුරවීමට ධන සම්පත් හා තනතුරු ලාභ ලැබීමට මහා ඊශ්වර පහන් පූජාවක් පැවැත්වීමට සුබ කාලයක් තමයි මෙගමින් උදාවිය පවතින්නේ. 2019 අගෝස්තු මාස 17 වෙනි දින ඉර පායා පැය 6කුත් විනාඩි 57ක් ගත වූ පසු ත්‍රිපුර මහා ඊශ්වර යෝගයක් උදාවනවා. දිවා මධ්‍යම යාමේදී උදාවන මෙම යෝගයේ ඉතා බලවත්ය. උදේ 6 සිට සවස 2 දක්වා ඇත්තේ රවි බලවත් දිවා මධ්‍යම යාමයයි. ඒ අනුව 2019 අගෝස්තු මාස 17 වෙනිදාත් සැප්තැම්බර් මාස 17 වෙනිදාත් අතර කාලය මාරක අපල දුර්වීමට ධන සම්පත් හා තනතුරු ලාභ ලැබීමට ඊශ්වර දෙවියන්ගේ පිහිට පැතීමට දිව්‍යමය සුබ කාලයක් තමයි උදාව පවතින්නේ. හින්දු දේව පුරාතනයට අනුව ඊශ්වර දෙවියන් කෛලාසනා කූටේ භාවනා යෝගීව වැඩ සිටිනවා. ඍෂි වේදයට අනුව ඊශ්වර දෙවියන් අග්නිය. ඊශ්වර දෙවියන් සිව්සැට කලාවට යන්ත්‍ර මන්ත්‍රවලට මෙන්ම ජ්‍යෝතිෂයට හා ආයුර්වේදයටද අධිපති දෙවියන් බව පතපති සඳහන් වෙනවා. සිව්සැට කලාවන් වලින් එකක් වන්නේ විජහරණයයි. මාරක රෝගවලින් පෙළෙන අය සුවය ලැබීම සඳහා ඊශ්වර දෙවියන්ගේ පිහිටපතා පොල්තෙල් පහන දැල්වීම ඉතාමත් සුදුසු වෙනවා. මෙම පොල්තෙල් පහන දැල්වීම කළ යුත්තේ ඊශ්වර දෙවියන්ගේ බැල්ම වැටෙන රාත්‍රී 12:24 - 12:36 අතර කාලය තුළදීය. මෙහිදී ඊශ්වර දෙවියන්ගේ රූපයක් අවශ්‍යම නොවේ. ධන සම්පත් බලාපොරොත්තු වන අයටද තනතුරු බලාපොරොත්තු වන අයටද සියලු අපල කර්මවලින් වැළකී පහන දැල්වීම වඩා සුදුසු වෙනවා. දින 3ක් මේ පහන දැල්වීමෙන් යහපත් ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව ඔබට උදා වේවි. පහන දැල්වීමට ප්‍රථමය ඕම් ඊශ්වරාය නම යන පාඨය 3 වරක් කීම වඩා සුදුසු වෙනවා. මෙවැනි ලග්න ඵලාපල දිනපතා දැනගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කරන්න, අප දාන ලග්න ඵලාපල එසෙනින් ඔබේ ළඟටම ගෙන්වා ගැනීම සඳහා සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න, මේ පිළිබඳ ඔබගේ අදහසත් පහලින් comment කරන්න මතක කරන්න එපා. මේ වීඩියෝ like කරලා යාළුවන්ටත් බලන්න share කරන්න. ඔබ සියලු දිනාටම යහපත් වූ කාලයක් උදා වේවා.